දැන් මං කියා දෙන්නම් කොහොමද Candela DVD එකේ black screen issue එක මගහරවා ගන්නේ කොහොමද කියලා. මෙන්න මේ වගේ කළු පාටට ස්ක්‍රීන් එකක් ඇවිත් Candela play එක Candela DVD එක වැඩ කරන්නේ නැත්නම් fix කරගන්නේ කොහොමද කියලා. මේ issue එක fix කරගන්න කලින් ඔයා DVD එක නැතුව බලන ක්‍රමයට install එක කරගෙන තියෙන්න ඕනේ. Candela DVD එක පාවිච්චි කරන හැම පාරම DVD එක DVD ROM එකේ දාලා නම් ඔයා පාවිච්චි කරන්නේ මුලින් ඒක uninstall කරලා DVD එකෙන් නැතුව බලන විදියට install කරගන්න ඕනේ. ඒ install කරගන්න විදිය ගැන වීඩියෝ එකක් description එකේ තියෙනවා. ඒ විදියට install කරලා ඉවර වෙලා මම දැන් කියලා දෙන විදියට patch එක දාගන්න තියෙන්නේ. patch එක download කරගන්න ඔයාගේ computer එකේ Chrome හරි මොකක් හරි web browser එකක් open කරලා ඒකේ www.candelalearning.lk කියන අපේ website එකට යන්න. ඒකේ මේ home page එකේ තියෙනවා important update කියලා notice එකක්. එතන තියෙන මේ download patch කියන button එක click කරන්න. ඊට පස්සේ තමන්ට ඕන grade එකේ patch එක download කරගන්න මෙතනින්. මගේ තියෙන grade 8 එකක් මම grade 8 එක download කරගන්නවා. ඊපස්සේ මෙතන මේ වගේ message එකක් ආවොත් keep කියන එක click කරන්න. ඊට පස්සේ my downloads folder එකට ගියාම download වෙච්ච file එක බලා ගන්න පුළුවන්. නැත්තම් ඔයා වෙන තැනකට නම් download කරේ එතනට ගිහින් ඒ file එක double click කරලා open කරන්න. Windows 10 නම් තිබෙන්නේ ඔබගේ computer එකේ මේ වගේ warning එකක් දුන්නොත් මෙන්න මේ more info කියන එක click කරලා run anyway කියන එක click කරන්න. ඊට පස්සේ මෙතන yes click කරන්න. then ඔයා install කරලා තියෙන location එක හරිනම් Candela DVD එක install කරද්දී location එක change කරේ නැත්නම් default location එක නම් මේක තමයි default location එක. ඒ කියන්නේ ඔයාලට location එක change කරන්න ඕනේ නැහැ. ඔයා install කරද්දී location එක change කරොත් ඒ location එක මෙතනින්වත් select කරලා දෙන්න අමතක කරන්න එපා. ඊට පස්සේ start patching කියන එක click කරන්න. ඊට පස්සේ තත්පර ගානක් ඇතුළත ඔයාගේ software එක patch වෙනවා. patching complete කියලා වැටුණාට පස්සේ මේ window එක close කරලා දැන් Candela DVD එක Candela software එක run කරන්න පුළුවන්.